මේ දිනවල පැවැත්වෙන ආසියානු ලෙජන්ඩ්ස් ලීග් තරගාවලිය. කෙසේ වෙතත් මෙම තරගාවලියේ තරග රැසක්ම අයහපත් කාලගුණය හේතුවෙන් නතර කිරීමට සිදු වුණා. එමෙන්ම බංගලාදේශ බංගලා ටයිගර්ස් කණ්ඩායමට වීසා ගැටලුවක් මතුවීම හේතුවෙන් ලෙජන්ඩ්ස් ලීග තරගාවලිය අහිමි වුණා. ඒ අනුව අවසන් පූර්ව වටයට පිවිසීමට Indira Royals, Sri Lanka Lions, Asian Stars, Afghanistan Patans යන කණ්ඩායම් සමත් වුණා. කෙසේ වෙතත් මෙම තරගාවලියේ කණ්ඩායම් පහක සහභාගීත්වයෙන් රැඳී තිබුණත් බංගලාදේශ කණ්ඩායම සහභාගී නොවීම හේතුවෙන් මෙම තරගාවලියේ ලබාගත් ජයග්‍රහණවල ලකුණු වැදගත් වූයේ කණ්ඩායමේ පළවෙනි ස්ථානය, දෙවෙනි ස්ථානය, තුන්වෙනි ස්ථානය සහ හතරවෙනි ස්ථානය තීරණය කිරීම සඳහා පමණයි. ප්‍රසාද ලකුණු සටහනේ ප්‍රථම ස්ථානය පතුවන්නේ ඉන්දිය රොයල්ස් කණ්ඩායමයි. දෙවැනි ස්ථානය ආසියන් ස්ටාර්ස් කණ්ඩායම පසුවන අතර ශ්‍රී ලංකා ලයන්ස් කණ්ඩායම ප්‍රසාද ලකුණු සටහනේ තුන්වන ස්ථානයේ පසුවනවා. මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපේ නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.